නැද්ද? අර දැන් මිය ගියා. ඒ ඔය ආජන්ටිනාව එහාට මෙහාට අරන් ගියානේ දැන් මොකද? අඩෝ මට ගෙදර වෙනවා තරම් කොහෙවත් ශ්‍රී හරියන්නේ නෑ මට. ඕන එකෙක් එක. මම නුවර ගියා. අපේ අයියා හා මංජු කම් ඔන්. ආයි රිව්වේ නෑ. හිනා දාපන්. දවස් තුනක් රිව්වේ නෑ මං. ඒ අඩෝ අඩෝ. වෙන්න හිතෙන්නේ නෑ. ගල්ද? නැහැ. මගේ ෆෝන් එක රින්ග් වෙනවා. මේ උඹලා ඔහොම ගියා මට. මගේද? සුදු පාට ෆෝන් නෑ නෑ නෑ. අනිත් පැත්තට හැරුණා නම් ගොඩනේ. ඔක ඔබ ඒකේ බ්ලූටූත් නෑනේ. මං නෑ බං. උඹ වහින නෑ ෆෝන් එක මං වහින. කො මොකද දිහා දෙකම දාලා. මං දැක්කොත් ට්වීට් කරනවා. උඹලා දැකලා නේද? නාලේ ඉවරද බං? ඔබ දෙන්න උත්තර ආවත් දැක්කම නිකන් බොරු. ඔව් ඔව් මං නගිනවා මොකද? නාන්න පින තියෙන්නේ. ඔව් ඔව් ඉන්නවා. නෑ හසිත නෑ. දැන් හස්ත මොකද ගෙදර නෑ. කවුද? හස්ත දැම්මා. දන්නේ ගෙදර ගියා ගෙදර ගියා. ගෙදර ගියාලු. ගෙදර ගියා නෑ. පන්ති ඇරලා ගෙදර ගියා ගියා මාත් එක්ක. පන්ති පන්ති ඇරලා ගෙදර ගියාලු. මං ආව ගියන් නස්ත එක. මංජු ආව පයින් මේ පයින් ආවලු. යන එක නේ බං. අර කොයි ගියාද දන්නේ නෑ. මේ මොකද කරන්නේ? ගම්පාට ගිහලා ඔන්න බලන්න ගියා. ගම් ඕන්නම් පන්තිය පැත්තට ගිහලා බලන්න. මේ ගැටු ගැටු හදන්නේ කවුද? ඔව් නේ කොහේ හරි ගියා නේ ඉතින් අපි දන්නවා ඉතින් අපිත් එක්ක නෑ මායි මංජු දුලාජු ඉන්නේ. මායි මංජු මේ යාළුවා ගෙදර තව යාළුවෙක් ඉන්නවා මංජුලා ගෙදර. ආ කෝල් එකක් එයා ආවොත් මේ මම කලින් කියන්න අපිට. ආ මේ මේ කොසාට පොඩ්ඩක් කෝල් එකක් දෙන්න බලන්න. කොසා කොසා මං දැන් කියන්නද? මේ කොසාගේ නම්බර් එක කියා. වැඩ වැඩ බං. පොඩ්ඩක් ඉන්න වැඩ බං. නම්බර් එක කියන්න. එයාට එන්න ආ ඒක නෝ දන්නේ. ආ නැන්ද? කියන්නද? ගැලුණාද? මේක වෙන් වෙන්න හදන්න. 846. එන්නේ ලියන්න යන්නේ. මේ අනිත් ලෑල්ල කෝ? ඒ අනිත් ලෑල්ල කෝ? අම්මා ගෙඩියක් යනවා මේ ටැබ්ලට් ගාන ගෙදර ඒ වටපිට හොයනවා හැමතැනම. මං ගා උඩ. අර මේ අම්මා මගේ රත්තරන් තාත්තා මගේ රත්තරන් ඇත්ත කියන බොරු කියන පුංචි උන්වත් රත්තරන්. පුංචි කෝල් එකක් දෙන්න. ආපි ජාය මියුසික් එකක් ඔන්න. නේ උඹේ නේ ෆෝන් එක මේ චූටියා. අම්මා මගේ අම්මට උඩු. අरे නෑ වටේ. ඈ? ආ දැන් දැන් හරි. අරේ අනේ අනේ පාරුව කොහොමද ඉන්නේ? මාරු ගහන්න මාරු ගහන්න. අර අරගේ ඇණයක් තියෙනවා. ඔව් අඬ ඇණයක් තියෙනවා දෙකේම. කරා ගිලන්න ගියේ. ඔතන ඇණයක් තියෙනවා. උඹ බර රැද්ද. බර දීලා ගියා ගියා. ඔව් බර දුන්න. යන්න. ඔහුද හිට ගන්න බලන්න. බර දුන්නාට වැඩක් නෑ රීලැක්ස්. ඒ ඔහුද හිට ගන්න බලහන්. හිට ගන්න. බෑ අපේ යන්න බෑ එතන කලකි. බල්ටි බල්ටි ආරෝ ගහලා මේ බෝට්ටු අනිත් පැත්තට. අපෝ සිරා නම් බල්ටි ටිකක් ගහනවා මං අත තිබ්බේ නැත්තම් යා. අත තිබ්බේ නැත්තම්. වතුරේ භාවනා අල්ලානු යෝගී. අල්ලානු යෝගී. ඔව් නෙමෙයි නේ. අල්ලා උකයි. අනේ දෙයියනේ අනේ මා වතුරේ දඬුක දඬු කටේ ගැටු ඔක්කොම ඉවරයි නේ. තොප්පිය ගැහුනොත් ඔක්කොම ඉවරයි ඈ. අන්න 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 ඔක්කොම ඉවරයි. අල්ලලා යකෝ තොප්පිය ඔය ගත්තාට පස්සේ බොරුද යට ඇවිත් දන්නෙත් නෑ. මංජු ලෑල්ල පේනවා මංජු. මංජු අතින් පේනවා නේ. මං උපදින තද නෑ තද නෑ කියලා. පොඩ්ඩක්.